සුබ දවසක් කියලා පිළිගන්න සියලු දෙනාම මම මීට කලින් ඉදිරිපත් කරපු ඉදල් හදන වීඩියෝ එක බලන්න ඇති කියලා මම විශ්වාස කරනවා. එම වීඩියෝ එක ඊළඟට තමයි මම ඉදිරිපත් කරන්නේ. අපි බලමු කොහොමද නිවැරදිව හරියාකාරව කොස්සක් හදාගන්නේ කියලා. මුලින්ම මේ ආකාරයට ඉදලට වාගෙන කොස්සටත් මිටක් හදාගන්න ඕනේ. අතෙන් අල්ලද්දී අපහසුයක් නැතුව අතු ගන්න පුළුවන් වෙනද හොදට මිට ගා ගන්නවා. එතනින් එහාට කියන්නේ මහත්තයා දැන් මේ මිට ගා ගත්තට පස්සේ අපි දැන් ඉදලේදී උල් කරානේ. දැන් මේ කොස්සට ගන්නකොට අපි මේක දෙපැත්තට ගාන්නේ ෆ්ලැට් කරලා. ෆ්ලැට් වෙන්න. ඕ මොකද නැත්තම් මෙතන ඇනේ වදිනකොට මේක පුපුරන්න බලනවා එක්ක ඇනේ ඇද වෙනවා. තදකමට. ඒ හන්ද මේක දැන් පොඩ්ඩ නැත්තම් මේ පසා වෙලා යනවා. ඇනේ එහා පැත්තට මතු වෙනවා. දැන් ඊට පස්සේ කොස්ස මෙහෙම අරගෙන අපි මේකට අවශ්‍ය මේ අමුද්‍රව්‍ය තමයි කොහු මූලිකම දේ. දැන් කොහු ගන්නකොට අපි සාමාන්‍ය කොහු අතක් දිග ඇරලා මේක දැන් මේ කොහු අත හරියට හඳුන ගන්න ඕන. අපිට දැන් අවශ්‍ය වෙනවා කොස්සකට සාමාන්‍ය කොහු මිටක් ගත්තාම මේ මිටේ සාමාන්‍ය ඔය ආකාරයට තියෙන්නේ. ඊට පස්සේ අපිට තව ටිකක් මේකට වැඩි වෙන්න ඕන කොස්සට. මේ ප්‍රමාණය මදි. ඒ ප්‍රමාණය මදි සාමාන්‍ය මේ කොහු අතක් ගත්තාම මේක වාගේ බෙදලා ඔහම අයින් කර ගන්න ඕන. ඔව්. සාමාන්‍ය එකයි කාලක් විතර තමයි වැටෙන්නේ කොහුවා. ඔව්. මෙහෙම අරගෙන අපි මේක තහඩුවක් ගන්න ඕන. අපිට මේකට අවශ්‍ය වෙන බයිඩින් කම්බි. බයිඩින් කම්බියකින් තමයි මේ කම්බිය ඉස්සරලා බැඳ ගන්න ඕන කොහු ටික එකතු කරගෙන. ඒ කියන්නේ නැත්තම් ගැලවෙන්න බලනවා. කොස්ස. ඔව් කොහු මිටිය ගැලවෙනවා. දැන් සාමාන්‍ය අපි කොස්සකින් අතු ගාලා කකුලක් පිහපු ගමන් සාමාන්‍ය කොස්ස ගැලවිලා මිට අතට එනවා. ඒ කියන්නේ ඒක යන්නේ හොඳ බයිඩින් කම්බියකින් බැඳගත්තාම. දැන් මෙවුව සැනල් ලණු වලින්නුත් බඳිනවා. එහෙන් බැඳහම අපිට මේක මේ කරන්න අමාරුයි. මොකද සැනල් ලණුව දිර තහඩුවට කැඩෙන්න බලනවා. බයිඩින් කම්බි එහෙම කැඩෙන්නේ නැහැ. දැන් මෙහෙම අත් ටික අරගෙන මේ ආකාරයට කොහු අත හොඳට හඳුන ගන්න ඕන. මේක උඩ පැත්ත මේක යට පැත්ත කියන්න. කොස්සේ මේ කියන්නේ මේ අපි කොහු පොල් ලෙල්ලක් ගත්තාම ලෙල්ලේ ඇස්ස තියෙන පැත්ත තමයි උඩට හිටින්නේ. මොකද අතු ගෑවෙන පැත්තට. මේ අර මුඩ යට පැත්ත නැට්ට පැත්ත මේ මුඩ පැත්ත මුඩ පැත්ත තමයි උඩ. මේ පැත්ත උඩ පැත්ත සුදු පාටයි. දැන් මේ පැත්ත ගුරු පාටට හීනි වෙලා තියෙන. මේක මහතට තියෙන හන්ද අපිට උඩ යට කියලා හොඳට හඳුනගත්ත හැකි. දැන් යට පැත්තෙන් මේ පැත්ත තමයි අතු ගෑවෙන්නේ. ඔව් මේ පැත්ත තමයි මිටට අහුවෙන්නේ. දැන් මේ ආකාරයට පොඩ්ඩක් මේකේ කොහොබත් තියෙනවා. ඒව අපි ඔහම අහලා ගන්න ඕන. නැත්තම් මේක වෙළඳ පොළට යනකොට හැලෙන්න බලන. එතකොට කොහු මේ කොහොබතුත් තියෙනවා තව කියනවා. එහන්ද මෙහෙම අපි විහිදවලා ටිකක් තියා ගන්නවා. ඒ අත උඩ අතට තමයි ඔහොම තියන්නේ. ඒක ලස්සනට තියාගත්තාම ඒ අත අනිවාර්යයෙන්ම ඉදිරියට තියෙන්න ඕන. මොකද පෙනීමත් කොහොම වල ඇදවීමක් මොකවත් නැහැ. දැන් ඊට පස්සේ අපි ඒකට සාමාන්‍ය සමානව මේ කොස්සේ සමානව දෙකට බෙදා ගන්න ඕන ඉස්සර වෙලා. දැන් මේ වාගේ එක හා සමානව කොටස් දෙකකට උඩ යට කියලා. එහෙන් බෙදා ගන්න අර ගසා දාලා කොහොමත් ටික හලලා ඊට පස්සේ අපි නැවත මේ මේක සකස ගන්න ඔහම තියා ගන්නවා. මොකද ටිකක් අර කොහු ලස්සනට ඇඩ් කරලා. ඔව් විහිදෙන්නේ අතින්මයි මේක කරන්නේ. මැෂින් වලට දාන්නවත් මේ අච්චු වලින්වත් හදන්න බෑ. ඔව්
දැම් එක පැත්තක් යටට එහෙම ඔහොම තියලා සාමාන්‍ය අඟල් හතරක් විතර උඩට තියන්න ඕන මෙහෙම ඉස්සරහට මිට ඔව් කොහුව වල කෙරවලේ ඉඳන් අඟල් හතරක් විතර අතුලට මිට තියන්න ඕන මේකෙත් ඒ අත උඩින්ම මේ අත අනි ඒ අතටම විරුද්ධ දිශාවටම මූණේ මූණ හිටින්න ඔහොම තියා ගන්නවා තියාගෙන අපි මේ කොහු ටික පොඩ්ඩක් හදා ගන්න ඕන ම එක හා සමානව නැත්තම් එකක් ඉස්සරහට යන්න නැති වෙන්න සාමාන්‍ය අල්ලගෙන සාමාන්‍ය මෙතන අඟලක විතර ප්‍රමාණයකට උඩින් අපි මෙහෙම තදින් අල්ල ගන්න ඕන අල්ලගෙන මිට මේ දැන් මිටට අහු වෙනවනේ මේ ඒ අහු වෙන්නේ නැති වෙන්න මෙහෙම ලස්සන කොහු ටික රවුම් කරලා කොහොම රවුමටම හදා ගන්නවා අදාගෙන මේ බයිඩින් කම්බි මෙතනින් දාලා හොඳට තද කර ගන්න ඕන ඊට පස්සේ අඬුව ඇරගෙන හොඳට මේක හිර කර ගන්නවා දැන් මේක ගැලවෙන්නේ නැහැ දැන් මේ බයිඩින් කම්බියෙන් දාලා හොඳට හිර කරලා තියෙන්නේ දැන් ආයේ ගැලවෙන්නේ නැහැ දැන් මේකට අවශ්‍ය වෙනවා ඊළඟට තහඩු අර අපි ඉස්සෙල්ලා ඉදල් වලට වාගෙම මැනලා කරලා තමයි කපා ගන්නෙ ඒකත් ඇඳ ගන්න ඕන ඔව් ඉදලේ තහඩුව නෙවෙයි ඊට වැඩිය ඝනකමින් අඩුයි මේක ඔස්සේ තහඩුව මේක ටිකක් සැහැල්ලුයි ඔව් වැඩි අර බරක් යෙදෙන්නේ නැති හන්දා මේ පළල ඒ ගන්නවද නෑ දැන් මේක අපි දෙක අඩි අඟල් 3යි කාලට තමයි මේ පොඩි පටිය කපා ගන්න. ඒක වර්ග දෙකක් තියෙනවා. දෙකක් තියෙනවා. දැන් මේක 6යි කාලක්. මේ තහඩුව දිගේ ඉස්සරලාම එන්නේ මේක පොඩි එක. පොඩි එක ඔව්. ඔව් මෙතෙන්ට එන එක. දැන් ඒක අනිවාර්යම අඟල් 3යි කාලට තමයි අපි කපා ගන්න. ඔව්. 3යි 3 කාලට. හා. 3යි 3 කාලකට. ඔව්. මේක 6යි කාලට මේ තහඩුවක් කපා ගන්න 6යි කාලට ඔව් උන් 6යි කාලයි මෙතෙන්ට එන්නේ එහෙම කපාගෙන ටිකක් අර ඉදල් හැදුවා වගේ හැඩේ ගන්නවා ඒ හැඩේ ගන්නවා මොකද ඒතකොට තමයි කොස්සේ ලස්සනක් තියෙන්නේ ඒකෙත් අර හා සමානව අර මුළු හතර මුළු දෙක කපා ගන්න ඕන නැත්නම් අර තුවාල වෙන නිසා ඔව් ඒ තුනි තහඩුව නිසා මේක ටිකක් කැපෙනවා හොරයි අර සාමාන්‍ය වෙන කතුර පොඩි කතුරකින් කපා ගත්තා හැකි ඒකත් අපි අරහා සමානව මේ තහඩු ටික මේ පොඩ්ඩක් තලා ගන්න ඕන මේ අර කැපිච්ච පරහ තියෙන හන්දා අපි මේකට දැන් යටින් යකඩයක් තියා ගන්න ඕන ඒ මොකද මේ යකඩේ ඇන ගහන්න මේකට අවශ්‍ය වෙනවා සාමාන්‍ය මේ පොල් පිටි කෑල්ලක් පොල් පිටි කෑල්ලෙන් තමයි අපි දැන් මේ වැඩ ගන්නෙ ඒ කියන්නේ මේකට ඇන වැදුනහම අපිට නැවත ඇන ගලවලා ගන්න පුළුවන්. දැන් අර හයිය තහඩුව ලීයක් ගත්තොත් එහෙම ඇන ගලවන්න බෑ. ඒකෙත් දැන් මේ අඟලක විතර ප්‍රමාණයක් එකක් ටිකක් වැඩි වෙන්න ඕන. මෙහෙම තියලා තියා ගන්නවා. තියාගෙන අපි මේකට ඇන ගහන්න බැඳගත්තු තැන කම්බියට මැදි වෙන්න ඕන. දැන් කම්බියට භාගයක් එහාට වෙන්න ඕන භාගයක් මෙහාට වෙන්න ඕන. එතකොට කම්බිය මැදි වෙලා ඇන හතර වදින්නේ එහෙමයි. දෙපැත්තෙන්ම නගනවා කම්බියට. ඔව් ඔව් කම්බියට කියන්නේ මේ දෙපැත්තෙන්ම ඇන ගහලා මේක හදා ගන්න ඕන. Thank you.
මේකට යන හතරක් වදිනවා මේ යටට කම්බියෝ හතර පැත්තටම ඊට පස්සේ අපි දැන් මේ යටින් මේ පොල්ලෙලි කෑල්ල තියලා පොල්පිටි කෑල්ල මෙහෙම මේනිත් ගන්න තහඩුවෙත් දාන පැත්තක් තියෙනවා පැත්තක් කියන්නේ මහත්තයා දැන් මේක අතු එහෙම පුළුවන් එහෙම පැත්ත මාරුණාට ගැටලුවක් නැහැ අර හැඩේ ඇතුළට තියෙන්න ඕනේ ඔව් දැන් මේ හැඩේ දැන් ඔහොම දාන්න බෑ මේ අතරමයි දා ගන්න ඕන එතකොට තමයි අර කොස්සේ හැඩේ ඇතුල් පැත්තට තමයි එන්නේ මෙහෙම එකින් එක තියා ගන්නවා සාමාන්‍ය අපිට දැන් තේරෙන්න ඕන මෙතන අර අවසානේ කෙරවල කියන්නේ මිටේ හරිද ඒකට තමයි පළවෙනි යන්නේ ගහන්නේ එතකොට මේ තහඩුව අහට මෙහෙට යන්නේ සාමාන්‍ය මෙතන ඉඳලා අඟල් දෙකක් විතර දුරින් තමයි මේක අපි හදා ගන්න ඕන තියාගන්නේ තහඩුව තියාගෙන මේක හිමීටම මේ පොල්ලෙලි පොල්පිටි කෑල්ල උඩි ඔහොම තියාගන්නවා තියාගෙන පළවෙනි යන්නේ මෙතන ටිකක් හදට අල්ලන්න ඕන යටින් ගැලවෙන්නේ නැහැ ඒ තහඩුව ටිකක් අර හදාගෙනම තියාගන්න ඕන ඊට පස්සේ මෙහෙම ඇනේ ගහනවා ලියත් පතා කරගෙන පොල්පිටි කෑල්ලට වදින්නේ ඊට පස්සේ මේ පැත්ත හරවලා පොල්පිටි කෑල්ල ගලව ගන්නවා ඊට පස්සේ ඒ යන්නේ අපි ඉදිරියට ඉස්තරලාම නමා ගන්න ඕන නම ඔව් යටපැත්තට උඩ පැත්තට යටපැත්තට නමා ගන්නවා නමාගෙන හොඳට මේක තලා ගන්න ඕන තලාගෙන මේ දෙපැත්තට පොඩි මිටි පාරවල් ටිකක් හිමීට ගහගෙන මේක අතින් විහිදව ගන්න ඕන මේ කොස්ස හැඩේ ගන්න මේ අඩුපාඩු වලට පිරෙන්න ඕන ටිකක් සාමාන්‍ය වැඩි වෙන්න බෑ අර වැඩි වුණාම ගුලි වීම වැඩි තැන් තැන් වල ඒ හන්දා අපි හොඳට ඔහම අතින් විහිදව ගන්න ඕන විහිදවගෙන නැවත ආයේ පොල්පිටි කෑල්ල යටින් තියලා එක පැත්තකට දැන් මැද්ද යන්නේ ගහලානේ තියෙන්නේ මේ පැත්තට යන තුනක් යනවා මේ පැත්තට යන තුනක් ගහන දෙපැත්තටම අදාළ වෙන්නේ නැහැ මහත්තයා දැන් මේ එක පැත්තරම තමයි ගහන්නේ ඔව් දැන් මේ පැත්ත හරවලා ඔහොම ඇන ටික ගලව ගන්නවා ඊට පස්සේ අපි ඇන විරුද්ධ පැත්තෙන් අතුල් පැත්තට තමයි නමා ගන්නෙ දෙපැත්තම මූණට මූණවා මේ පැත්ත යන තුන අතුලට නමනවා එහා පැත්තේ තුනත් මෙහා පැත්තේ අතුලට නෑ සාමාන්‍ය දැන් ඒ තුවාල වීමට තමයි එහෙම අර අතුල් පැත්තට නැමුණාම මේ තහඩුව කට ඇරීම අඩු වෙනවා ඒ හන්දා දැන් අර එකක් නමලා බැරි හන්දා අපි තුන තුනම ඒ පැත්තට නමා ගන්න නමාගෙන මේ පැත්තෙන් අපි හොඳට තලා ගන්න ඕන මේ රිවර්ට් වෙන විදිහට මේ තහඩුව තහඩුවටත් අවසානයේ අපි ඔහොම අයිනේ කෙරවලේ ගහන්න ඕන නැත්තම් මේ කෙඳි ගැලවිලා යනවා අර බාගෙට අහුවිච්ච කෙඳි ඒ හන්ද ගැලවෙන හන්ද ඔහම ගසා ගන්න ඕනේ. එතකොට මේක හොඳට තද වෙලා අල්ලගෙන හිටින්නේ. ඊට පස්සේ දැන් කොස්ස හදලා ඉවරයි. අපි මේකේ වැඩි කොහු කෑලි. ඒව අපි අතින් අයින් කර ගන්න ඕන. නැත්තම් වෙළඳ පොළට ගිය ගමන් ඇදපු ගමන් කොහු ගැලවෙනවා. එහෙම තියෙන්න හොඳ නැහැ. එතකොට ගලව ගත්තාම ආයේ ගැලවෙන්නේ නැහනේ. ඒ හන්ද ඔහම අයින් කර ගන්න ඕන අපි. ඒ කොහු අතරමැදි කෑලි ටික
ඊට පස්සේ අපි නැවත මේක කොහු ටික කපා ගන්න ඕන. ඉස්සෙල්ලා කපා ගන්නවා මෙතන කෙරවල. ඔව් පීහෙන් කපන්නේ. පීහෙන්ම තමයි මේක කපන්න අවශ්‍ය වෙන උපකරණය වෙන්නේ. කීයෙන් කපන්න බෑ කියන්නේ මේ කැපෙන්නේ නැහැ කොහු. ඒකත් අපි අඟල් නූලක් විතර ඉතුරු කරලා නූල් භාගයක් විතර සාමාන්‍ය එහෙම තමයි කපන්නේ. ඔව්. දැන් ඊට පස්සේ මේකේ අපි සාමාන්‍ය දැන් මේක කොහොම ඇදිලානේ තියෙන්නේ. ඒකත් අපි හැඩයකට අපි එක හා සමානව කපා ගන්න ඕනේ. අතේ හුරුවක් තියෙන්නත් ඕන සාමාන්‍ය අපේ ඇස් වලින් බලන්න ඕන මොකද මේ කැපෙන්න ඕන කොහමද කොහමද කියලා වැඩේ බලාගෙන එච්චරයි දැන් ඒ කොස්ස කපලා ඉවරයි අපි ඊට පස්සේ කතුර අරගෙන මේ සාමාන්‍ය මේක දැන් ලස්සනක් නැහැනේ දැන් මේ කෙඳි කෑලි මේ තහඩුවට වැටිලා තියෙනවා ඒක අපි ලස්සන කරන්න ඕන වෙළඳ පොලේ ඉල්ලුම තියෙන්නේ එතකොට තමයි පිනිසින් එක බලන්න ඕන එහෙම කොහු කෑලි එළියට තියෙනවා ඔක්කොම අපි කතුරු දාලා කපලා තමයි මේකේ ලේබල් කරන්න ඔය ආකාරයට තමයි කොස්ස නිස්පාදනය කරගන්නේ ඔව් දැන් ඊට පස්සේ ලේබල් කරගන්න ඕනේ ලේබලේ අලව ගත්තා මේක වෙළඳ පොළට නිකුත් කරා මෙහෙම ගැලවෙන්නේ නැහැ දැන් ඔව් ඒක ගලවලා අයින් කරලා තමයි අර වැඩේ කරගන්න ඕනේ දැන් මේක ආය මෙතනින් ගැලවිලා යන්නේ නැහැ ඔව් දැන් අනික තහඩුවටත් මෙතන හොඳට තද වෙන්න ඕනේ මොකද මිටිපාරක් අනිවාර්යයෙන්ම ගහ ගන්න ඕනේ මෙහෙම ළඟට එතකොට මේ තහඩුව නැත්තම් ඈත් වුණොත් මෙහෙම ඇද්දොත් මෙතනින් ගලවලා එනවා එකින් එක ඒ තහඩුවට හයි වුණාම ආයේ යන්නේ නැහැ ගැලවෙන්නේ නැහැ කොස්ස නිස්පාදනය කරන්නේත් එහෙම තමයි කොසරත් වැඩි වෙලා යන්නේ නැහැ සාමාන්‍ය විනාඩි 8ක් වාගේ 8ක් 7ක් වාගේ යන්නේ ඉතින් අඩුවෙන් කරගන්න පුළුවන් ඕ ඕ ඒ වාගේ 60ක් විතර කර හැකියි එතන මේ කොහොම ගන්නද කොහොමද එලා කොහොම දැන් මේ අපි ගිහිල්ලා ගෑයෙන්න ඕන ඒ කියන්නේ මෙහෙ නෑ අපි හදා ගන්න පුළුවන් ඒක කරන්න අමාරුයි දැන් තියෙන කියන්නේ අපිට වත්කන්නුත් නෑනේ සාමාන්‍ය මෙව මට්ට වලවල් වල දාලා පල් කරලා තමයි මේ කොස්ස නිස්පාදනය කරගන්නේ මේක කොහොම අත් තියෙන්නේ ඒ කියන්නේ මේ අර කැලම් මේ මෙව වෙලා නෑ කියන්නේ පංගුවක් තියෙනවනේ මේ කොහොම කලවම් වෙලා ඒ වයින් කරන්න බෑ මේක ඔව් මේක මේ අත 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 විදිහටම තියෙන්න ඕන දෙල්ලේ විදිහටම මේ ආකාරයට දැන් මේක කොහොමම තමයි අච්චු වලට දාලා අල්ලන්නේ ඒක එහෙමම වේලවල තමයි අපිට දෙන්නේ ඊට පස්සේ තමයි අපි ඒක එහෙම කලවම් කරලා ගන්න එහෙම ගන්න බෑ හදන්න බෑ ඒවා ලණු වලට නම් පුළුවන් ඔව් දැන් මේක අත් කොස්සමයි මේක ටිකක් මිලෙන් වැඩි ඔව් දැන් මේ කිලෝ එකක් වෙනවා රුපියල් 200 170 න් තමයි මේ කොහොමේ සැරේ ගෙනහන්නේ දැන් 200ක් විතර වෙයි මට කරලා මෙව පල් කරලා පල් කරාම මේ කොහු තැම්බීමෙන් අර ඉදිමෙනවා ඔව් එතකොට තමයි අර කොහුපත් එක හැලෙන්නේ ඒක කොහෙන්ද ගේන්නේ තමයි මේව සාමාන්‍ය තඹුත් එකමින් තමයි ගේන්නේ අපි තඹුත් එකම පොලිස් ඉස්කෝලේ ගාව තියෙනවා කොහු වැඩපළා තව ඒ කඩවල් වලට ගේනවා කොහු රෝල් ඉතින් ඒ වාගේ තැන් වලින් ගන්නවා අපි මේක එහෙනම් නලින් මහත්තයා ගොඩක් ස්තුතියි ඔබතුමා කාර්යබහුල වෙලාව ගෙන්නත්තේ මේ අපිට මේ වගේ අවස්ථාවක් ලැබලා දීලා මේවා හඳුන්වලා හදන විදිය හඳුන්වලා දුන්නට ගොඩක් ස්තුතියි එහෙනම් බොහොම ස්තුතියි මහත්තයා හරි අපි ආයේ පස්සේ දවසේ ගමු හරි ආම්බෙමු